ඒයි! අම්මට අවුඩු. කතාවක් කතාවක්. හායි මගේ රත්තරන් යාළුවනේ, පොඩ්ඩක් පොඩ්ඩක් ලේට් වෙලා හොඳටම පරක්කු වුණා. ඉතින් අලුත් වීඩියෝ එකක් දාන්න කොහොම වුණත් කමක් නෑ. ඔන්න එහෙනම් තඩියාව අදත් අලුත්ම වීඩියෝ සෙට් එකක් අරගෙන වීඩියෝ වලට සෙට් වෙන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තඩියා මේ චැනල් එක ගෲප් එකක් තියෙනවා Facebook, ඒවටත් සෙට් වෙලා යන්. එහෙනම් අද අපේ වීඩියෝ ටික බලන්න. Let's go to the videos. පළවෙනියටම තියෙනවා ඔරු පදින සීන් එකක් ගම් වතුරක් අස්සේ මාමාගේ ඒ වචන ටික බලමු. හරි හරි සෝමයා. යා යා. ඒ කලින් උත්තර. ඔය කොහෙද යන්නේ? ආ හරි. එල්ලෙන්න හදන්නේ. පෙල්ලුලා පෙල්ලුලා. පිස්සු. පිස්සු. අර බූවල් වලින් හදපු මේ ඔරුවක් කොරෝනා මේ මොනවාද මේ දිට්ඨ සුළි කුණාටුව කාලේ වෙච්ච සීන් එකක් මේක. Next video. UNP coming to the JVP coming to the this is an problem can the fucking the man. Problem case no. Huh? That is today fucking the man going to the ඔක්කොම අර පුකේම. සිංහයෝ ටික ෆුල් හොල්මන්. සිල් ගන්න ගිහින් සෙරෙප්පු දෙක නැති වුණාම ආච්චි බලමු ආච්චි මොකෝ කියන්නේ කියලා. මේ මෙහෙම කරනවා දන්නේ මිනිස්සුන්ට හැමදාම. ඇයි මේ කාලකණ්ණි වැඩ කරන්නේ? කනවා කැවුච්ච මුං. ඇයි කාලකණ්ණි වැඩේ කරන්නේ මේ ආච්චිලාට? සෙරෙප්පු හොරකම් කරන්න එපා පන්සල් ඇවිල්ලා. මස් කෑල්ලක් දාන්න. අපෝ අවුලක් නෑ. ඒක මං කරලා දෙන්නම්. කරන්න ඕන මොනවද කියලා කිව්වොත් ඕන දෙයක් මං කරන්නම්. මස් කෑල්ලක් දාන්න. ඕනි බල වැඩක් කරනවා පගාව තමයි ඕනි. Next video. මං තනියෙන් කැපුවා කියලා ඔයාලා ඔක්කොමලටම ප්‍රශ්නයක් වෙනවා. නිකන් මේ බයිලා ගහන්න එන්න එපා. මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න මේ එපා. බං රන්පොන් කොඩි තුවක්කුවේ නංගි. රම්පොන් රන් ඔන් කොඩි තුවක්කු. ඒකේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ එතන හයියෙන් මේ කෑ ගහනවා. රන්පොන් කොඩි තුවක්කුවේ නංගි. කාගේද? හරිද? සවුන්ඩ් වැඩි කරලා නම් අහන්න එපා. හරි අපි අහන්නේ අනන්න එපා. සුද්දි. කියලා මුකව ගන්න එපා. හොලිය හුක්ක බොරු කියන්න එපා මම හුකන්න. පිස්සු හුක්ක. අපේ උන් රටවල් වල ගිහින් සුද්දන්ට සුද්ද සිංහල කියලා දෙනවා. උන්ගෙන් ඉතින් අහගන්න සුද්ද සිංහලෙන්ම. අම්කියෙක් ඉන්නවා බලමු. අක්කි මේ අහන්න මල්ලි පපා දෙස බලන්න. බලන්න නෙවෙයි දෙන්න ඕනේ නෑ දෙන්නේ නෑ දෙන්නේ නෑ ගුටි දෙන්නේ නෑ දිගටම බලන්න දිගටම බලන්න. බලනවා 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 බලනවා. පමයි. ඒගොල්ලෝ දිහා බලන්න අපිට වැඩේනේ. අදින් පස්සේ සිංහලෙන් බැනලා ඉවරයි. මරු ඩබලක් ඉන්නවා. සිංහලෙන් බැනලා ඉවරයි. දැන් ඉංග්‍රීසියෙන් බනින්න තෝ Bloody rascal, I hit the bugger. I hot the bugger. I hot the bugger. ඔබ හින්දියෙන් බැනපන්. जब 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 प्यार किसी से होता है दिल देके देखो फिर वही दिन लाया हूँ। මට හින්දි වෙරනවා උඹ කියපන්. දෙමළෙන් බැනපන්. அடை அட பாவி அட 33 பல்ல வவுத்துக்கு போடு எடுக்கிறது என்ன படுது bloody rascal, I hit the bugger. I hot the bugger. මේ කපල් එක ඔය ජෝඩු තාත්තා. जब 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 प्यार किसी से होता මේ එක්කෙනෙක් මැරිලා නේද දැන් මෙතන ඉන්නේ. ඒ වගේ සෙට් එකක් නම් ඉතින් ආයිත් නෑ. කොහොමත් මිනිස්සුන්ට පට්ට ආතල් එකක් සුපිරියේ. මේවා අම්මෝ කවුද බං මේවා එඩිට් කරන්නේ? බලමු කවුද එඩිට් කරලා තියෙන්නේ කියලා. අවුරුද්දට නෑදෑ ගෙවල් වලට ගෙනියන්නේ ප්‍රාප්ති. ආ? ඒ ඇයි? තව කාට හරි මං වගේ රන් කුරුල්ලෙක් දිනා ගන්න පුළුවන්. හෝටි පැකට් එකෙන් රන් කුරුල්ලෙක්. ඔව්. හෝටි ගන්න නුවණක්කාරයන්ට දැන් වෙන්න පුළුවන්. හෝටි නුවරංකාරී හෝටි හෝ හෝටි කැරි ඇසුරුම් වල උඩු පියන්පතේ ඇති රහස් සංකේත ලක්ෂ 500ක් වටිනා රන් කාසි දිනා ගන්න. රත්ති එකේ නිව් වර්ෂන් එක. සුපිරි වැඩ හැබැයි. හරි එච්චරයි අදට ඉවරයි. ආයෙත් ඊගා වීඩියෝ එකකින් හමු වෙනකන්. Channel එක subscribe කරලා like කරලා Facebook page එකක් තියෙනවා, channel එකක් තියෙනවා. ඒවට සෙට් වෙලා ඉමු. Goodbye.